හායෝවන් සාදරයෙන් පිළිගන්නවා VS RoboTronic එක එකතු වෙලා ඔයාව. ඉතින් අද ගෙනල්ලා තියෙනවා අපි තවත් අලුත් වීඩියෝ සීරීස් එකක්. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී වෙන්නේ අපි කම්පියුටර්ස් එක වැඩ කරද්දී අපේ වැඩ ඉක්මන් කරගන්න සහ ලේසි කරගන්න අවශ්‍ය ටිප්ස් මේ වීඩියෝ සීරීස් එකෙන් අපි කතා කරනවා. ඉතින් අද පළවෙනි වීඩියෝ එකෙන් අපි මෙයාගේ ටිප්ස් තුනක් ගැන කතා කරනවා. ඉතින් අපි ඉක්මනට ගිහින් බලමු මොනවාද මේ ටිප්ස් තුන කියලා. මේ ටිප්ස් තුන අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙනවා. ඉතින් අපි ගිහින් බලමු මොනවාද මේ ටිප්ස් කියලා. ඉතින් අපේ පළවෙනි ටිප් එක ඔයාලා දන්නද අපි මේ කම්පියුටරේ යටම තියෙන මේ ස්ටාර්ට් බාර් එක. ඉතින් මේකේ මේ තියෙන ඇප්ලිකේෂන්ස් අපිට ලීසින් ඕපන් කරගන්න විදිහක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පෙන්වන්නේ මගේ පළවෙනි ඇප්ලිකේෂන් එකේ this PC එක. මම Windows එකයි number 1 එකයි යූසර් ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් this PC එක ඕපන් වුණා. ඒ වගේම number 2 එකයි Windows key එකයි ප්‍රෙස් කරොත් මෙතන තියෙන Microsoft Teams ඕපන් වුණා. ඒ විදිහට Windows එකයි number එකයි ප්‍රෙස් කරාම ඒ number එක තියෙන තැනට අදාළ ඇප්ලිකේෂන් එක අපිට ඕපන් කරගන්න පුළුවන්. ඉතින් අපි දෙවෙනියට කතා කරන්න ටිප් එක තමයි ඔයාලගේ කම්පියුටරේ ග්‍රැෆික් කාඩ් ඩ්‍රයිවර් එක අපිට රීස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලගේ මේ අන්ස්ටේබල් ගතියක් වගේ තියෙනවා නම් මොනිටර් එකේ මේකෙන් ඒක නැති කරගන්න පුළුවන්. ඔයාලට කරන්න වෙන්නේ කීබෝඩ් එකේ control shift Windows B කියන බටන්ස් ටික ප්‍රෙස් කරන්න. එතකොට ඔයාලගේ ග්‍රැෆික්ස් ඩ්‍රයිවර් එක ඔයාලට පේනවා මේ වගේ රීස්ටාර්ට් වෙනවා. ඉතින් මේකෙන් ඔයාලගේ අන්ස්ටේබල් ගතියක් වගේ තියෙනවා නම් ඒක අපිට හදාගන්න පුළුවන්. ඉතින් අපි තුන්වෙනියට කතා කරන්න යන්නේ ඔයාලගේ කම්පියුටර් එකේ performance mode එක වෙනස් කරගන්න හැටි. ඉතින් මේකට ඔයාලට start එකට යන්න වෙනවා. start එකට ගියාට පස්සේ ඔයාලට මෙතන පේන තියෙන settings icon එක මේක touch කරාට පස්සේ අපේ settings open වෙනවා. මෙතනින් system කියන එක select කරගන්න. ඊට පස්සේ මේ වම් පැත්තෙන් ඔයාලට මේ යටම about එක තියෙනවා. මෙතනින් about එකත් select කරගන්න. දැන් මෙතනින් advanced system settings තෝරගන්න ඔයාලට මේ දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් මේකට දා link එක. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ performance කියන ගැටේ settings යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට මෙන්න මේ දෙවෙනි එකට tick එක දාලා තියාගන්න. දෙවෙනි එකේ මේ adjust for best performance කියන එකට ටික් එක දාගෙන තියාගන්න. මේක වෙන එක තිබ්බොත් මේකනොත් ඔයාලගේ කම්පියුටර් එක අපිට ෆාස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ අනිවාර්යෙන් ඕකේ දෙන්න. මෙතන ගියාට පස්සේ හරි ටික් එක දාලා අපිට ඕකේ සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනත් ඕකේ දෙන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මේ ටිප්ස් ගැන. ඔයාලට ඉස්සරහා වීඩියෝ වලත් මේ වගේ ටිප්ස් බලා ගන්න පුළුවන්.